ඔන්න ඉතින් අපි ෂෝට් වීඩියෝස් වලට ඉතින් ගොඩක් කට්ටිය බලන් ඉන්නේ ෂෝට් වීඩියෝ එකක් ගොඩක් කරනට වඩා. ඉතින් මම පෙන්වන්න යන්නේ ලස්සන ලස්සන පිරමීඩයක් ආකාරයකට තමයි මේක තියෙන්නේ. පිරමීඩය කියලා තමයි අපි මේකට කියන්නේ. මොකද බං හය පැත්තක් හතක් අටකින් විතර වගේ වට වෙච්ච ලස්සන පිරමීඩයක් තමයි මේක පෙන්නුම් කරන්නේ. ඉතින් ඔයාලට පේනවද කොච්චර ලස්සනට හදලා තියෙනවද කියලා මේ පඩි පෙළවල් වල වුණත් මේක තිරානා වල විශේෂත්වයක් ඇත්තටම. හැම පැත්තෙම වගේ යන්න පුළුවන් මේකට. ඒකයි මේක පිරමීඩයක් කියලා අපි මෙහෙම නම් කරලා තියෙන්නේ. ඔයාලට පේන සාමාන්‍ය විදිහකට යන්න පුළුවන් විදිහට පහසු විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඇත්තම ලස්සන පිරමීඩාකාර එකක් නිසා තිරානා වල මේක පිරමීඩ් කියලා තමයි. අපි බලමු යන්න පුළුවන්ද කියලා අපිට කොච්චර දුරක් මේ වගේ. මේ යට තියෙන ෂොපින් කොම්ප්ලෙක්ස් එකක්. ඒ වගේම රෙස්ටුරන්ට් තියෙනවා සමහර තැන්වල. ඔයාලට පේනවා මෙතනත් ලස්සන කැෆේ එකක් තියෙනවා. ඔය විදිහට තමයි ඉතින් මේකේ පිරමීඩේ තියෙන්නේ.